නැද්ද පීයා? ඔව් තාපට්ට මං අර. පීයක් නැද්ද පීයා? කම්මට්ට සිරි. නැව ගාවට අරන් ගිහින් එතනින් පිහින් හතර දෙනයි නේ බං. අම්මා බෙල්ල හිර වෙලා බං එකෙක්ගේ අර. ඔව් ඔව්. හරි හරි අපි කොහොම හරි කපමු කොහොම අර අර යන්න try කරනවා. හතර දෙනෙක් කොහොම මේ ඔහොම අල්ලන් යන්න පුළුවන්ද මං බෝට්ටුව ගන්න? අල්ලගන්න හිමින් යන්. හිමීට යමු ආසෝ. ඈ? ඔව් හිමින් යන් අපි පුළුවන් තරම් try කරමු. එමේ අරගෙන කොහොම මේ අපේ පීයක් නෑ නේ මල්ලි. පීයක් මේකේ නෑ. අපරාධේ බං. ඒ නැවෙන් පීයක් ඉල්ලගත හැකි හැබැයි. කපන්න බෑ කුඩ දැලක් නැත්තම්. සේ මාර පවක් නේ මචං හතර දෙනෙක් කියන්නේ. අපේ හැබැයි ගන්න මේ උඩට ගමුද අපේ උඩට? නෑ බරයි මං. බැලුවා මේ ඒත් අපි කපන්නේ කොහොම මේ මචං? අතෙන්ට ගියොත් මේ කපන්න පුළුවන් මේ. මේ උස්සලා අන්න දිගා වෙලා කපන්න හැකි නේ. ඔව්. කපන්නේ නෑ මචං උන් බය වෙන්න දෙයක් නෑ. ඈ? ඒ අපේ බෝට්ටුවට ගන්න බැරි වේද මචං? පට්ට බරයි මං. ඒ බෝට්ටුවට ගන්න බැරිද පියා? බෝට්ටුවට ගත්තොත් නම් මොකක් හරි කරද හැකි ඈ? බෝට්ටුවට ගන්න try එකක් දෙමුද? මාත් එන්න ඔහොම උස්සලා ගනින්කෝ. බඩ බඩ බඩ. එක එක කකුලෙන් අම්මට ගන්න පුළුවන් මචං ගන්න පුළුවන් ගන්න පුළුවන්. බඩ බඩ මම ෆෝන් එක සාක්කුවේ දාගන්න.